අභ්‍යවකාශයේ හදන බෙහෙත් බොන්න ඔයා ආසයිද? නැත්නම් බයයිද? ඒ ගැන දැන්ම හිතන්න පටන් ගන්න වෙයි. මොකද ළඟදීම අභ්‍යවකාශයේ හදන බෙහෙත් වෙළඳපොළට එනවා. 3, 2, 1. We have liftoff. මම ට්‍රාන්ස්පෝර්ටර් 6 මෙහෙයුම සම්බන්ධයෙන් දාපු වීඩියෝ එකේදී SpaceX සමාගම තොග වශයෙන් චන්ද්‍රිකා දියත් කරන ට්‍රාන්ස්පෝර්ටර් මෙහෙයුම් ගැන පැහැදිලි කළා. හැබැයි පසුගිය ජුනි 13 වෙනිදා දියත් කරපු ට්‍රාන්ස්පෝර්ටර් 8 මෙහෙයුමත් එක්ක මේ සම්බන්ධයෙන් කතා කරන්න තව මාතෘකා ගණනාවක්ම තියෙනවා කියලා හිතුවා. ඉතින් ඔයාලා බැලුවා නම් චන්ද්‍රිකාවලින් ව්‍යාපාර කරන ආකාරය ගැන මම දාපු වීඩියෝ එක ඒකේ පැහැදිලි කරනවා චන්ද්‍රිකා නිෂ්පාදකයින්, චන්ද්‍රිකා දියත් කරන්නන්, චන්ද්‍රිකාවල අයිතිකරුවන් වගේ පාර්ශව අතර සම්බන්ධය. ඒ වීඩියෝ එකේ විස්තර කරන පාර්ශව අතර සම්බන්ධය හරියටම හරියනවා අපි කතා කරන්නේ භූස්ථාවර කක්ෂයකට යන චන්ද්‍රිකාවකට වගේ නම්. මොකද එහෙම චන්ද්‍රිකා දියත් කරන්නේ තනියම නැත්නම් දෙකක් එකට. හැබැයි ට්‍රාන්ස්පෝර්ටර් වගේ රයිඩ් ෂෙයා මෙහෙයුමකදී ඒ වීඩියෝ එකේ විස්තර කරපු පාර්ශව හතරට අමතරව තවත් කෙනෙක් එකතු වෙනවා. එයාලා තමයි චන්ද්‍රිකාවල අයිතිකරුවන් සහ දියත් කිරීම සේවා සම්පාදකයා අතර බ්‍රෝකර් විදිහට වැඩ කරන්නේ. බ්‍රෝකර්ලා මොකටද? SpaceX සමාගම ට්‍රාන්ස්පෝර්ටර් මෙහෙයුමකදී කරන්නේ රාජ්‍ය ආයතන සහ පෞද්ගලික සමාගම් ගණනාවක චන්ද්‍රිකා විශාල ප්‍රමාණයක් එකපාර දියත් කරන එක. ඉතින් එක එකගේ චන්ද්‍රිකා එක එක ප්‍රමාණ වලින් තියෙන්නේ. SpaceX සමාගම ගනුදෙනුකරුවන් කියන හැම ප්‍රමාණයම චන්ද්‍රිකා රොකට්ටුවේ දෙවන අදියරට සම්බන්ධ කරන්න අවශ්‍ය උපකරණ ලබා දෙන්න ගියොත් වෙන වැඩක් නැති වෙනවා. ඉතින් SpaceX සමාගම දෙන්නේ සම්මත ප්‍රමාණයකට හදපු සම්බන්ධක කිහිපයක් විතරයි. මේ එකකට යම්කිසි ස්කන්ධයක් සවි කරන්න පුළුවන්. මේ බ්‍රෝකර් සමාගම් වලින් කරන්නේ SpaceX වගේ සමාගම් වල ට්‍රාන්ස්පෝර්ටර් වගේ මෙහෙයුම් වල කලින් කීව සම්බන්ධක මිලදී ගන්න එක. ඊට පස්සේ එයාලා හදනවා පොඩි චන්ද්‍රිකා ගොඩක් එකතු කරලා මේ සම්බන්ධකයට සවි කරන්න පුළුවන් උපකරණ. මේවට කියන්නේ සැටලයිට් ඩිස්පෙන්සර් නැත්නම් CubeSat ඩිස්පෙන්සර් කියලා. ඉතින් ඒවා 1U, 2U, 3U, 6U වගේ සම්මත CubeSat ප්‍රමාණවලට හදපු ඩිස්පෙන්සර්. ඉතින් අපිට පුළුවන් අපේ CubeSat එක මේ සමාගම් වලට දෙන්න. එයාලා අපි වගේ තවත් ගනුදෙනුකරුවන් ගණනාවක කුඩා චන්ද්‍රිකා එකතු කරලා එයාලගේ ඩිස්පෙන්සර් වලට සම්බන්ධ කරලා ඒ ටික රොකට්ටුවේ දෙවන අදියරට කෙලින්ම සවි කරනවා. SpaceX සමාගමට වැඩේ ගොඩක් ලේසි. අපි මුදල් ගෙවන්න ඕනේ බ්‍රෝකර් සමාගමට, SpaceX සමාගමට නෙමෙයි. ඉතින් මේ වගේ සේවාවන් සපයන සමාගමක් තමයි ජර්මනියේ එක්සොලොන්ච්. ඔවුන්ගේ එක්සොපෝට් සහ කාබොනික්ස් වගේ චන්ද්‍රිකා මුදාහරින උපකරණ භාවිතා කරලා ලෝකයේ වටේම ගනුදෙනුකරුවන්ගේ විවිධාකාර චන්ද්‍රිකා දියත් කරනවා. එක්සත් රාජධානියේ ඇල්බා ඕබිටල් සමාගමත් මේ ආකාරයෙන්ම සේවා ලබා දෙනවා. මේ කියපු බ්‍රෝකර්ලට වඩා ඉහළ සේවයක් දෙන තවත් බ්‍රෝකර්ලා වර්ගයක් ඉන්නවා. මෙයාලා කලින් කිව්ව වැඩේට අමතරව තවත් දෙයක් කරනවා. ට්‍රාන්ස්පෝර්ටර් වගේ රයිඩ් ෂෙයා මෙහෙයුම් වලදී චන්ද්‍රිකා සේරම මුදාහරින්නේ එක කක්ෂයකට නැත්නම් දෙකකට. මොකද Falcon 9 රොකට්ටුවේ දෙවන අදියරට බෑ හැම චන්ද්‍රිකාවටම අවශ්‍ය කක්ෂයට යන්න. ඉතින් සේරම චන්ද්‍රිකාවලට ගැලපෙන පොදු කක්ෂයකට නැත්නම් දෙකකට තමයි මුදාහරින්නේ. සමහර චන්ද්‍රිකාවල අයිතිකරුවන්ට ඒක ගැටලුවක් නෑ. ඒ කක්ෂයේ චන්ද්‍රිකාවේ මෙහෙයුමට ගැලපෙනවා. හැබැයි සමහර චන්ද්‍රිකාවලට මේ පොදු කක්ෂ ගැලපෙන්නේ නෑ. ටිකක් වෙනස් කක්ෂයක් අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ උස නැත්තම් කක්ෂියාන්තිය වගේ දෙයක් වෙනස් කරන්න වෙනවා. ඉතින් එයාලා මේ වැඩේට සම්බන්ධ කරගන්නේ වෙනම බ්‍රෝකර්ලා වර්ගයක්. එයාලා හදන්නේ සැටලයිට් ඩිස්පෙන්සර්ස් නෙමේ ස්පේස් ටග්ස්. ඒ කියන්නේ චන්ද්‍රිකා ගෙනියන්න පුළුවන් කුඩා අභ්‍යවකාශ යානයක් නැත්තම් රොකට් අදියරක් වගේ යන්ත්‍රයක්. මේකේ තියෙන රොකට් එන්ජිමෙන් පුළුවන් රොකට් එකෙන් ගිහින් මුදාහරින පොදු කක්ෂයේ ඉඳන් ඒකේ ගෙනියන චන්ද්‍රිකාවලට අවශ්‍ය නිරවද්ද කක්ෂයට ගමන් කරන්න. මේ ස්පේස් ටග් එකක ඉන්ධන ප්‍රමාණය සීමිතයිනේ. ඒ නිසා පොදු කක්ෂයේ ඉඳන් ලොකු වෙනසක් කරන්න බෑ. නමුත් යම්කිසි ප්‍රමාණයක් උස නැත්තම් කක්ෂියාන්තිය වගේ දෙයක් වෙනස් කරන්න පුළුවන්. ඉතාලියේ ඩීઓබිට් සමාගමේ අයොන්, ඇමරිකාවේ මොමෙන්ටස් ස්පේස් සමාගමේ විගෝරයිඩ් සහ ඇමරිකාවේ ලෝන්චර් සමාගමේ ඕබිටර් කියන්නේ වර්තමානයේ දැක ගන්න පුළුවන් ස්පේස් ටග් කිහිපයක්. ඉතින් මේ වගේ චන්ද්‍රිකා ගෙනියන ස්පේස් ටග්ස් ගණනාවක්ම ට්‍රාන්ස්පෝර්ටර් වගේ මෙහෙයුමකදී කක්ෂයට ගෙනියනවා. එක එක ස්පේස් ටග් යන්නේ වෙන වෙන කක්ෂවලට. ඒවා තීරණය වෙන්නේ ඒ වගේ ගෙනියන චන්ද්‍රිකා මුදාහරින අවශ්‍ය කක්ෂයන් අනුව. හැබැයි මේවා දියත් කරන්නේ ට්‍රාන්ස්පෝර්ටර් මෙහෙයුම් වල පමණක් නෙමෙයි. තවත් රොකට් දියත් කිරීම වල ස්පේස් ටග්ස් දැක ගන්න පුළුවන්.
හරි, දැන් අපි බලමු ට්‍රාන්ස්පෝර්ටර් 8 මෙහියුමේ ගෙන ගියපු චන්ද්‍රිකා 72 ගැන. දැන් විස්තර කරපු ආකාරයට සමහර චන්ද්‍රිකා කෙලින්ම දෙවන අධිරය සම්බන්ධකයට සවි කරලා තියෙන්නේ. උදාහරණයක් තමයි සම්බන්ධකයේ පහළින්ම සවි කරලා තිබුණු ඩාපා ආයතනයේ බ්ලැක් ජැක් චන්ද්‍රිකා 4. DARPA's Blackjack Aces 2, separation confirmed. DARPA's Blackjack Aces 4, separation confirmed. DARPA's Blackjack Aces 1, separation confirmed. DARPA's Blackjack Aces 3, separation confirmed. එක්සලෝන්ච් සමාගම රාජ්‍ය සහ පෞද්ගලික අංශයේ ගනුදෙනුකරුවන් 11 දෙනෙක්ගේ චන්ද්‍රිකා 32ක් මේ මෙහෙයුමට එකතු කළා. NewSat 40, separation confirmed. NewSat 41, separation confirmed. MUSAT 1, separation confirmed. 4th ISI satellite, separation confirmed. ඇල්බා ඕබිටල් සමාගමත් තමන්ගේ ඇල්බා පොඩ් ඩිස්පෙන්සර් දෙකකින් චන්ද්‍රිකා 6ක් ගෙන ගියා. අනෙක් චන්ද්‍රිකා ලෝන්චර් සමාගමේ ඕබිටර් SN3 සහ D-Orbit සමාගමේ අයොන් SCV-11 සැවි සයිමන් කියන ස්පේස් ටග්ස් දෙකට සම්බන්ධ කරලා තිබුණේ. ION SCV-011, Savvy Simon, separation confirmed. ඉතින් ට්‍රාන්ස්පෝර්ටර් 8 මෙහියුමේ ගෙන ගියපු චන්ද්‍රිකා අතර සංනිවේදන චන්ද්‍රිකා, පෘථිවි නිරීක්ෂණ චන්ද්‍රිකා, ඔත්තු බලන චන්ද්‍රිකා, නව තාක්ෂණයන් පරීක්ෂා කරන චන්ද්‍රිකා, වායුගෝලයේ මීතේන් ප්‍රමාණය අධ්‍යයනය කරන චන්ද්‍රිකා, ලැබුගිනි නිරීක්ෂණය කරන චන්ද්‍රිකා වගේ විවිධාකාර අරමුණු වෙනුවෙන් ලියපු චන්ද්‍රිකා තියෙනවා. හැබැයි මේ අතර ඉතාමත් විශේෂ චන්ද්‍රිකාවක් තිබුණා. ඒක දැක්කම පේනවා. Varda's Winnebago 1, separation confirmed. මේක තමයි වාඩා ස්පේස් ඉන්ඩස්ට්‍රීස් සමාගමේ Winnebago 1 චන්ද්‍රිකාව. හැබැයි මේ චන්ද්‍රිකාවට සම්බන්ධ කරලා තියෙනවා රීඑන්ට්‍රි කැප්සියුල් එකක්. ඒ කියන්නේ පෘථිවි කක්ෂයේ ඉඳන් නැවත වායුගෝලයට ඇතුල් වෙලා ගොඩ බහින කුඩා යානයක්. ඉතින් මොනවද කක්ෂයේ ඉඳන් ආපහු පෘථිවියට ගේන්නේ? ඒ තමයි ඖෂධ. සමහර ඖෂධ වර්ග පෘථිවිය මතදී නිෂ්පාදනය කරන්න අමාරුයි. නමුත් ඒවා කක්ෂයේ බර රහිත තත්ත්වය යටතේ පහසුවෙන් හදන්න පුළුවන්. අන්න ඒ කාර්යය තමයි වාඩා සමාගම මේ කරන්න බලාපොරොත්තු වෙන්නේ. රොකට් ලැබ් සමාගමේ ෆෝටෝන් අභ්‍යවකාශ යානාව මතකයි නේද? මම ඒ ගැන වෙනම වීඩියෝ එකක් දාලා තියෙනවා. වාඩා සමාගමට මේ යානා නිෂ්පාදනය කරලා දෙන්නේ රොකට් ලැබ් සමාගම. ඔවුන්ගේ ෆෝටෝන් යානා ඇසුරෙන් තමයි මේ යානා නිෂ්පාදනය කරන්නේ. රොකට් ලැබ් සමාගම විසින් බලසැපයුම, සංනිවේදනය, ප්‍රචාලනය, පාලනය වැනි චන්ද්‍රිකාවකට අවශ්‍ය මූලික හැකියාවන් තියෙන ෆෝටෝන් යානා ලබා දෙනවා. ඒකට වාඩා සමාගම ඔවුන්ගේ ඖෂධ නිෂ්පාදනය කරන උපකරණ සහ ආපසු වෙන යානය සම්බන්ධ කරනවා. ඉතින් ට්‍රාන්ස්පෝර්ටර් 8 මෙහියුමේ දියත් කළේ වාඩා සමාගමේ පළමු යානය. මේ යානය ජූලි මාසයේ අගභාගයේදී නිෂ්පාදනය කරපු ඖෂධත් අරගෙන පෘථිවියට ගොඩ බහින්න නියමිතයි. අභ්‍යවකාශයේ ඖෂධ නිෂ්පාදනය කිරීම අලුත් දෙයක් නෙමෙයි. 70 දශකයේ ස්කයිලැබ් අභ්‍යවකාශ නැවතුම්පොලේ ඉඳන් වර්තමානයේ අන්තර්ජාතික අභ්‍යවකාශ නැවතුම්පොළ දක්වාම මේ ආකාරයේ පරීක්ෂණාත්මක ඖෂධ නිෂ්පාදනය සිදු වෙනවා. නමුත් මේවා මහා පරිමාණයෙන් ලාභදායී ව්‍යාපාරයක් විදියට සිදු කරලා නැහැ. ඉතින් වාඩා සමාගම තමයි ඒකට පළමු පියවර තියන්නේ. පළමු මෙහෙයුමේදී ඔවුන් උත්සාහ කරන්නේ HIV සඳහා යොදා ගන්න රිටොනාවර් කියන ඖෂධය අභ්‍යවකාශය නිෂ්පාදනය කරන්න. ඉතින් රොකට් දියත් කිරීම වල මිල අඩුවීමත් එක්ක මේ වගේ නව තාක්ෂණයන් ගණනාවක්ම කරලියට එනවා. වර්තමානයේ රොකට් වල මිල අඩුවීමට ප්‍රධාන ලෙස හේතු වුණු SpaceX සමාගම මේ වෙද්දි Falcon boosters ගොඩ බැසීම් 200ක් සාර්ථකව සිදු කරලා තියෙනවා. මේ boosters නැවත භාවිතය නිසා Falcon 9 රොකට් දියත් කිරීම ඉතාමත් ඉහළ ශීඝ්‍රතාවයකින් සිදු කරනවා. මේ වීඩියෝ එකේ දැක්වෙන්නේ අතීතයේ ඉඳන් Falcon 9 රොකට් දියත් කිරීම සිදු කරපු ප්‍රමාණය. වර්තමානයේ වෙද්දි කොච්චර Falcon 9 රොකට් දියත් කරනවද කියලා බලන්න. ගිහින් එන්නම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.